ஃபைட் டைம் ஆனால் திதாஸ் விசியாத்தரே அவ்வசான் கோல்டன் டிக்கெட் டூர்னமெண்ட்டுக்கே ஹத்வெனி மேட்சேக பலண்டை தேங் அப்பி அவில்லா தியன்னே இருக்கும் அவர் பால்ஸ் கேமிங் வர்சஸ் டிசி எக்ஸ் சே நீ சோஸ் அதராய் மே வாயக பேத்வெனே எவ்வகைம மே கண்டாம் தேக்க இதுங்க மேட்ச் அங்க பாசா ஹயவால பலுவானாம் இவ்வத்தட தம்ம கண்டாம் தேக்க கெளிம இதுங்க எகக்கல வி என் இ ஸ்போர்டிங் கண்டாம அனித்துக்கையில் அனிவாரம் அப்பே மொமெண்டம் ஷிஃப்டர்ஸ் கண்டாம் இது ஏது கொள்ளாங்க மேலே வர்க்கலாட அத்த தவசை இது அப்ப மேலட கேனோ இது உம்பலா தென்னா கேனோ இது எக்க கண்டாம கூட இவத்தெண்டு சித்த வேணவாய் கேள இது கோமாரி பால்ஸ் கேம் இந்த டிசிஎக்ஸ் நீசோஸ் த கோல்டன் டிக்கெட் கமனே பால பிரகட்டகம் இதிரியட தியாத் வென்னிக்கு எனக்கு தாங்க அப்படி வரும் எவ்வகம் இகார அப்படி எழுத கூட பாருங்க மேட்சக அட்டவணை மேட்சை கெளிமேதி மாகோஜி ஸ்போர்ட்ஸ் நாவி அத்தரை பார்த்தேன் இத்தாமத் உணுசும் போ ஏகா இதுங்க வரை கிங்க தியாத்கணும் கெளிம் அப்போ பெட் ஜெலி சமக ஆங்கிரி ஜெலி சமக ரூட் ரைடர்ஸ் தியாத்கணும் பாருங்க எக்ஸ்போக தின கம்பார்ட்மெண்ட் கிட எவ்வகம குயின் ஃபாலோ பார்க்கணும் கெளிம கிங்க எலியங் ஏகேன இகலாடுகிற ராய்ட் இகலாடுகள் ரீச் கரான கெளிம ராயல் சாம்பியன் ரோக்கன கதம் தெரியாத்தி என்ன ஏ வகம் பெகாசில் தான் கேனோ கெளிம இதுங்க வம் பசின் இதுங்க கெளிம 9 o'clock சைடுங்க கிளக்கி அண்ட புழுவான் இது சீச் பேராக்ஸ் இது குமாரி இதில் பார்த்தா கிளம்ப ரூட் ரைடர்ஸ்ல ராயல் சாம்பியன் கிளத்தின மனோலித்தக சைட் தகர ரூட் ரைடர்ஸ்ல அவட்ட வம் பார்த்த பார்த்து தெரியா கெளிம ஓ அப்போ ரேஜ் பெல்லக கோவ க்ரோத்தையும் கவர் அப் கண்ணா டவுன் ஹால் லக சமால்டி ஆச்சா டவேக ரேஜ் பெல் டவேக கவல தீனே ஃப்ரீஸ் கண்ணா சம்பூர்ணமே தினதி மால்டி ஆச்சாராக தவறோட தேக ராயல் சாம்பியன்ஸா சம்பூர்ண ட்ரூப்ஸ் திக எத்தனை கண்ட்ரோல் கரகேனி மேடம் ராயல் சாம்பியன் எத்தனை இதில் தீன்னு கிராண்ட் வார்டன் வித்ராய் ராயல் சாம்பியன் மேபத்தன் இது ராயல் சாம்பியன் தேங்கான இதில் ரேஜ் கரணும் ராய் டைம்னா ரேஜ் சமய எக்ஸ்போக்கு விநாசகரண்ட் ஐயானு ராயல் சாம்பியன் ஆபிலிட்டி கிடத்தேன் இப்போ பாடுவாக்கண்டு போலாம் சமாரக்கிட அப்போ மாதிரி குயின் என்ன டவுனில் விநாசகரான மேபத்தேன் டவுன்ல வினாசலாண்டு போலாம் ராயல் சாம்பியன் ஏப்பாந்து சம்பூர்ணமாக வினாசலான ராயல் டைம்னா பால்ஸ் கேமிங் கண்டாயமே டிக காலே நாசன கதம் தெரியாத்தின் மேக சமக இதுங்க வினாடியை தப்பர 40 காண எதிரெல்லாம் தீனுமே அவஸ்தாவே தி இதுங்கோ மாறி மீட்ட கலிங்கி வர வேணும் அட்டாக்கு தப்பர சமன விஸ்வகவி தர இதுங்க டிலேக சித்து உணவகை மம தேக்க பவுத்களுக்கு இதுங்கோ மாறி அப்படி பலமும் எத்தனை அவரேஜ் டைமே கொச்சராக இல்லை தீனும் அதுக்கு இல்லை பால்ஸ் கேமிங் கண்டாம ராய்ட் எக்காய் விசி ஹத்தராய் இது ஏ 3 star ஏகட்ட இது என்ன மோமி நல்லதின வேதிக்காலமே அஸ்தா வெதி கெளிமபே டிசி எக்ஸ் நீ சோஸ் கண்டாயமே பிரதம அட்டாக் கிட்ட ரூட் ரைட் அட்டாக்கேமா அணி வாரம கிங் சமக இன்னும் கெளிம பெஜெலி போஹோ தூரட்டு ஸ்பைக்கு பால்ல தீண்டா புழுவன் இட்ட அம்ம தரவ கெளிம ஜாயண்ட் அரவ தேக்கணும் பேஸ் கார் அப்பே காசுல தென்னைக்கணும் கெளிம கோல்ட் மைன் சைட் கிட்ட ஸ்டோரேஜ் எதினா இக்காவட எலிக்ஸர் ஸ்டோரேஜ் எவ்வகம கிங் என்ட்ட வேணா கெளிம மாடி டாட்டின் போனோ கம்பார்ட்மெண்ட் கிட்ட இங்க விநாசகனா விசட் ஆகாத விநாச எவ்வகம குயின் கிளம்ப ஈலஸ்ல சமக இதிரியட மினி குயின் சார்ஜ் ஜெயிக்கிங் எனவே கிங் இன்னும் எதிரும் பலாயன் ஹெட் ஆன்சர் என்னைக்குன்னா கிங் கிட்ட ட்ராப் கர இதை ஹெட் ஆண்டகினே பேன விதியிட கிங் ராய்ட் ஹெட் ஆண்டகினை ட்ராப் கரணா கிளம்ப குயின்ட்ட இவங்க கிரான் ஒன் அபிலிட்டி சமக கட்டி உதியாட்கணும் இதிரியட டவுன் ஹாலில் விநாசகரண்டது என்ன இதுக்கு மாதிரி டவுன் ஹாலில் விநாசகரம் அப்பி பசுவ கீனக யாக்கியான்னு கிளம்ப அப்பே மூமின் ஏ வகம சூப்பர் மினியஸ்ல அங்கனோ மேபத்தேன் ராயல் சாம்பியன் இன்னும் வேதிக்காவே ஃப்ரீசஸ் திகா சார் ரேஜஸ் திகா தினம் சம்பூர்ண வேல்யூ கனிமேட் அப்போ குமார் மெத்தனி மதுலாத்தினா விஷால இதுங்க டெஸ்ல ஃபார்ம் மிக கிழக்கி அந்த புழுவா ரேஜ் கரணும் டெஸ்ல ஃபார்ம் மிக ராய ட்ரூப்ஸ் அவ கனிமேட் அப்போ இதை மெயின் டிஃபென்சஸ்க்கு அவதி வேணும் விசேஷம் டவுன் ஹாலில் அவதி வச்சக்காம ஃப்ரீஸ் ட்ராப் கரணும் தெரிஞ்சு பெக்காஸ்ல வாரக்ஷா கர கனிமேட் ஏ வகைமாமோ மெயின் முகத்தம் எதனது கரான கேளுமா ஜாஸ் அமரும் கரானே வத்துற போத்தலாது முகத்த எதனது என்ன கேளுமா பூவால் எக்வ இதுங்க பார்க்கறல அப்படி பெண்ண கதம் தெரியாது என்ன இதுங்கோ மாதிரி கொச்சர் துரகட்ட இதுங்க வேகவாத்தியில் அப்படி பலம் அட்டாக்கு வினாடி தப்பர விஷயத்தில் பால்ஸ் கேமிங் மோ மீன் கே அட்டாக்கு கேமராமேன் லோட் கர நினைத்த வினாடியை தப்பர நமையாய் ஜி ஹா வா இல்லாத வேதிக்காவட ஃபயர் பால் ஆக்ஷன் அத்தியாக்கிறாண்ட ஐயான்னு அவஸ்தா வேதி எவ்வகம ஃபயர் பால் ராக்கெட் லூன் லாவா உன் கிணக்கு தின்னா மிக்ஸ்கே ஒன்னு அத்தியாக்கிறனா கிளம்ப ஃபயர் பால் இன்விஸ் தேக்கி பாவி தகரக தேர்ட் குயிக்கா ட்ராப் கர சைட் டைம் வினாசாய் டெஸ்லா டாஸ் தேகா போப்பேன் இகலா இருக்க தெப்பாசின் எக்கட்டாக வினாசை ராய்ட் ஜாயண்ட் அருகதியாத்கர பேசக ஹர்ரஹா ஏ வகேம கிராமம் எதிர்பார்த்தலாம் கேளுமா இகெல்லாருக்கு எதிரும் வினாசகன கலந்து தரத்தேன் இது குமாரி குயின் எதிரானா கோல்ட் ஸ்டோரேஜ் வினாசகிரிமட மல்டி ஆச்சராக இருக்கிறதுனா எக்கா வினாசகல யூதுய் ரேஜ் கல்லதீன குயின் சா ஹீலர்ஸ்ல அப்போ மல்டி ஆச்சராக விஷால் டேமேஜ் சித்தோம் யூனிகோன் சா ஹீலர்ஸ்ல இவகம மெத்தனிங் ராய்ட் கிங் அபிலிட்டி கோன் கல்லதினா எத்தனை வேலை வைக்கானிமட ஜம்ப் கத்தினா கிங் டம் மல்டி ராட் இன்ஃபோனுக்கு ரீச் கிரிமட கிங் ஜம்ப் எக்கானோ அப்போ குமாரி கிங் ஸ்லோ டவுன் எல்லாத்தையும் வாங்கித்தானே என்னமி சிசி எகேங் ஆவத ஹெட் அண்டர்ஸ்ல இருக்க அவரோட ஏமாத்தான் பாய்சன் ஸ்பெல்ட் ஆவேக்கு எஃபெக்ட் கதை ஐ எச்சர் ஸ்லோ டவுன் கிங் குமாரி கிளான் காசு பில்லினு வினாசனும் வாங்கி தர விதியிட கெளிம கிராண்ட் வானுக்கு ஃபைவ் பால் லெக்கிங் ஏ வகைமா ராய்ட் டேமனாங் சி ஹா வா கேங் இத்தாம வேக அடாக்க கிளம்ப ஸ்டைலிஷ் அடாக்க கிளக்கி அந்த போடுவான் சாம்பிரதாய் அடாக்க அண்ணமே ஏ வகைமா சி ஹா வா
කෙලින්ම ඉතින් ජය සමරම කරන ඒ වගේම පීස් කියලා කෙලින්ම අපිට ඇඟිල්ලෙන් පෙන්නනවා සිග්නල් එක ඒ වගේම විනාඩිය තප්පර 24 දැන් වෙනකොට මේ ඇටැක් එක අනිවාර්යම අඩු වෙලා තියෙන්න ඕනේ විනාඩියේ තප්පර 16ක් දක්වා අඩු වෙනවා විශාල අඩු කිරීමක් දැන් අපි බලමු ප්‍රතිවාදියාගේ පිළිතුරු ඇටැක් එක ඉතින් සාගාවිලා දෙන වේදිකාවට ස්පයිකි බෝල් ඇක්ෂන් එකක් ඉන්ට්‍රස්ටින් ඒ වගේම ඉතුරු ටික නම් එච්චර ලොකු වෙනසක් නෑ ඉන්ට්‍රස්ටින් ඉක්විප්මන්ට්ස් නෑ කොමාරිදී ඩ්‍රගන් ඇටැක් එක ඉලෙක්ට්‍රෝලයින්ස් දෙන්නෙක් ඉන්නවා පැත්තකින් කොහෙන් හරි ෆනල් එකක් දාගනි රයිට් දෙපැත්තෙන්ම ෆනල් එකක් දාන කතන්දරයක් තියෙන ඒ වගේම ඉතින් ක්වීන් වෑවන්න පුළුවන් කියලා මල්ටි ටාර්ට් ඉන්ෆෝන එක පැත්තට ඒ වගේම බ්ලිම්ප් ඇක්ෂන් එක ක්ලෝන් ස්පෙල් එක සමග ඒ කියන්නේ ටවුන් හෝල් එක සහ යවට තියෙන මොනවාරි දෙයක් විනාශ කිරීමයි ප්ලෑන් එක විශේෂම ටවුන් හෝල් එක විනාශ කිරීම ඒ වගේම රායි දැනට බල රෙඩ් මයින්ස් බ්ලැක් මයින්ස් සෑම්සුලු දෙයම ටොනඩෝ ට්‍රැප් සියලුම දේවල් එතනදී පොප් වෙනවා ඒ වගේම ඉතින් ඔන්න ටොප් කරන ක්ලෝන් එක එක පැත්තක මල්ටි ටාර්ට් ඉන්ෆෝන එක ටාගට් කරලා ඒක විනාශ සාර්ථකව බැටල් බිල්ඩ් හට්ටත් විනාශ වෙයි බෝදුරට එවාගේම ස්පයිකි බෝල් ඇක්ෂන් එක රයිට් මන ස්පයිකි බෝල් කිලෝමීටර් දෙකක් විතර ගමන් කරපු සිද්ධියක් තියෙන්නේ මෙයා පැත්තේ කෝණ එකටම ඉතින් ඔය ස්පයිකි බෝලේ හරියටම වැලුවක් ගත්තොත් ඉතින් සුපර් වැලුවක් ගන්න පුළුවන් හැබැයි වැලුව ගැනීමට ඉතින් අමාරුයි ඒක තමයි තියෙන කතන්දරය ඊට වැඩිය ලේසි ෆයර් බෝල් එක ඉතින් යාමිස් දැක් කිරීම නිශ්චය ස්ථානයකට කොමරිදී ඉදිරියට යනවා ඩ්‍රගන් නාමයක කුයින් ඉන්නවා ජීවතුන් අතර ඉලෙක්ට්‍රෝ ට්‍රයින් ගැන කෙලින් එනවා කිං ඉන්නවා තම ජීවතුන් අතර ෆීනික්ස් ඉන්නවා ඊට අමතරව බිල්ඩින්ස් කීපය තියෙන හැබැයි දැන් මෙතනින් කෙලින්ම ඉතින් මේ කාලයෙන් ඉදිරියේ ලීඩ් එකේ ඉන්න අපේ ඩිසික් සෙනීසෝස් කන්නම අර පේන විදියට කාලෙන් පාලයට යන කතන්දරයක් තියෙන්නේ ඉතින් ග්‍රෑන්ඩ් වෝඩන් සහ ඉලෙක්ට්‍රෝ ට්‍රයින් අතරින් විනාශයක් කරනවා කිං විනාශය ෆීනික්ස් ආව දෙනවා රයිට් එම නම් අවසාන අදියරේ දැන් අපි ඉන්නේ කුයින් විනාශ කරන ග්‍රෑන්ඩ් වෝඩන් ස්ටැචුව එක ඒ වගේම කාලය Kevin Kevin move up වෙනවා ඉතින් ඔයාලට පේනවා ඉතින් ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ඉතාමත් close attack එකක් වෙන්න යන්නේ මේක close war එකක් මොකද කියනවනම් ඒකත් සමග නැවත වරක් ඉතින් පස් ගේමින් කනම චූටක් විතර ලං වුණාද right හොඳටම ලං වුණා කෙලින්ම එක තප්පර පාලින් ඉන්න දැන් වෙනකොට පස් ගේමින් කණ්ඩායම ඉතින් සහරා ආවිලා දෙන වේදිකාවට මේ වතාවේදී ගෙන දෙනවා කියලා රූට් රයිඩ් ඇටැක් එක සම්පූර්ණම වැල්ක්‍රීස්ලා සමග අපේ අපෙන්ස් වෝඩන් කෙනෙක් ඉන්නවා එක්ටන්ඩස්ලා 3 ඕවර්ග්‍රෝත් තියෙනවා රේජස් හදලා තියෙනවා ෆ්‍රීසස් දෙකයි ස්කෙලටන් ස්පෙල් එකක් තියෙනවා ඉන්ට්‍රෙස්ටිං ඉතින් අපි බලමු මොකද්ද මෙතනදී වැඩසටහන කියලා සීජ් බැරක්ස් එක ඩ්‍රොප් කරගන්නවා හරි මැද්දෙන් වගේ බේස් එකේ වම් පසට යාලා දියත් කරනවා සීසී එකත් එතන ලුව වෙනවා ඒ වගේම රයිට් එකම නම් ස්පයිකි බෝල් ඇක්ෂන් එකක් එතනදී අයිස් කොලම්ස්ලා අනිවාර්යම වදයක් කරනවා කිංට ඊග ලාරක තාමත් විනාශ කරගන්න ක්‍රමයක් නැත ඒ වගේම විසර්ස්ලා ෆොලෝ අප් කරනවා පිටිපස්සෙන් අයිස් කොලම්ස්ලා දැන් ඔක්කොම වගේ ඕල්මෝස්ට් විනාශයි ඒ ටිකට ග්‍රෑන්ඩ් වෝර්නන් ඉදිරියට යනවා ඇබිලිටි එකක් ඔන් කරගෙන රූට් රයිඩර්ස්ලත් එක්ක ටොනඩෝ ට්‍රැප් එකක් වදයක් වෙනවා අනිවාර්යම ඊග ලාරක විනාශ කරා කිං කොමාරි කුයින් ඉදිරියට වාර්තා කරලා දෙනවා රික්ෂේ කැනන් සයිඩ් එකට ඒ වගේම එකම එක රූට් රයිඩ් එක නැද්ද කොහෙද කුයින් එක ඉන්නවා එක්කෙනෙක්ව දෙන්නෙක් ඉන්නේ ඉතින් මෙතන zoom කරලා අපිට බලන්න දෙයක් නැහැ ඉතින් කැමරමන් ඉතින් අනිත් සාපේක්ෂ බලද්දී අනිත් කැමරමන්ස්ලාට වඩා මේ කැමරමන් සුපිරි කියන්න පුළුවන් අනිවාර්යම ඉතින් කොහොමරි අපේ සහාරාගේ ආමික දියත් වෙනවා ඒ වගේම ඔන්න ඇක්ටිවේට් වෙනවා ටවුන් හෝල් එක රොයල් චැම්පියන් ඉන්නවා අනිවාර්යම පීටර රේජ් කරයිද රොයල් චැම්පියන් රයිට් එම නම් ටවුන් හෝල් එක පව කරලා සම්පූර්ණ ඉවත් ඉවර වෙනවා රොයල් චැම්පියන් එයාගම ඔන්න සුපහෝක් රයිඩර්ස්ලා එනවා ඉදිරියට ඒ වගේම 3 stars කෝකන කතන්දරයක් තියෙන ඒ වගේම අපි බලමු මේකේ කාලයෙන් ඉතින් කොයිතා දුරකට පල්ස් ගේමින් කණ්ඩායම ඉදිරියට හෝ පසුපසට මූව් වෙනවාද කියලා රයිට් ඉතින් සහ රාගේ ඇටැක් එක සමග තප්පර දෙකක් පාල් දෙනවා කියලා පල්ස් ගේමින් කණ්ඩායම රයිට් ඉතින් DCX නීසෝස් කණ්ඩායම ක්‍රීඩක ඇවිල්ලා තියෙන දැන් වේදිකාවට ඉතින් කොහොම හරි ජයන්ට් අරෝ දෙයක් කරනවා බේස් එක කරලා සම්පූර්ණම රූට් රයිඩ් ආම එකක් ඉතින් රූට් රයිඩර්ස් දියත් කරන කෙලිම ඊගල්ලාගේ සයිඩ් එකට සුපර් බා බේ රියන්ස්ලා ඇවිල්ලා තියෙන කෙලිම රොයල් චැම්පියන් සමග ඉතින් එයාලා පැත්තෙන් වැලුවක් ගන්න ටිකට මල්ටි ටාර්ට් ඉන්ෆෝන එක වාදයක් කරනවා රේජ් කරනවා සම්පූර්ණයෙන්ම කිංව විනාශ කරගන්න උත්සාහ කරන එතනදී රූට් රයිඩර්ස් අපේන දෙල රූට් රයිඩර්ස්ලා සහ ඉතින් රොයල් චැම්පියන් දෙරි කවුරු හරි ඉටියා වගේ මම දැක්ක හීරෝ කෙනෙක් හරි කවුරු හරි කොමාරිදී ඉදිරිය වාර්තා කරන කෙලිම කුයින් වම් පැත්තෙන් රයිට් රොයල් චැම්පියන් ඉඳලා තියෙන දකුණු අත පැත්තෙන් හැබැයි ඇබිලිටි එක කවෙලා නැහැ ග්‍රෑන්ඩ් වෝර්ඩන්ගේ කව කරන්න තිබුණා යාර ඕනේ නම් අපි කොහමද රොයල් චැම්පියන් දැනට විනාශ ස්පිරිට් ෆොක්ස් විනාශ යන මේ කුයින් තාමත් අවදී රයිට් එම නම් අපේ DCX එනිසෝස් කණ්ඩායමේ ඉතින් මේන් හීරෝස්ලා මේන් හීරෝ කෙනෙක් වෙන රොයල් චැම්පියන් විනාශ වීම පාඩුවක් වෙයිද යාගේ ඇටැක් එකේ අවසානයට ඉතින් ඒක තමයි අපි දැන් බලන්න ඕනේ මොකද කියනවා නම් ටවුන් හෝල් එකේ රයිට් කුයින් ඉන්නවා ටවුන් හෝල් එකේ කෙලින්ම ඔඩකුවේ උකුලේ ඉන්නේ ඒ වගේම කුයින් සම්පූර්ණයම ටවුන් වල පව කරගෙන ආපු සිද්ධියක් තියෙන්නේ මෙයා පැත්තට ෆ්‍රීස් කරලා රේජ් කරලා අන්තිම ස්පෙල්ස් ටික කුයින් දැන් අරන් ඕන අනිවාර්යම ටවුන් සයිඩ් එක කුයින්ගේ ඇබිලිටි ගන්න ටවුන් වල විනාශ කරන්න ඕනේ මොනෝලිත් එක තමයි තවදීන්
පිටිපසින් ක්ලීන අප ආකාශ කරන පෙජ්ජලි එතන විසටාව විනාශ කරන්න උත්සාහ කරන්නේ කුයින්නේ විනාශ කරාට ඉතින් මොනෝලිත්ක විනාශ නැහැ මල්ටි ඇතරගේ අපැත්තෙන් තියෙන ඒ වගේම DCX Genesis කණ්ඩායම තවදුරටත් කාලෙන් පාලට යන කතන්දරයක් වගේ මට මෙතනදී පෙනී යන්නේ ඉතින් ඉදිරියෙන් ඉඩයාල අනිවාර්යම ෆස්ට් ඇටැක්කින් කාලෙන් හැබකොමර මේකෙන් පාලට යන කතන්දරයක් තියෙන සම්පූර්ණයෙන්ම කොමරදින් 3 ස්ටාර් එක මෙතනදී ස්කෝ කරලා දෙනවා තමන්ගේ කණ්ඩායම වෙනුවෙන් අපේ ඇවරේජ් ටයිම් එක අපි බලමු ඒ වගේම ඔන්න එනවා නැවත වරක් ඉතින් අපේ වාඩෝ බූවල්ලාවත් අරගෙන ඉතින් විනාඩිය තප්පර 22යි ඉතින් දැන් එයාලගේ ඇවරේජ් ටයිම් එක ඒ කියන්නේ ඉතාමත් පහලින් ඉන්නේ විශාල ලීඩර් දෙනවා පල්ස් ගේමින් කණ්ඩායමේ ඉතින් ලින්කන් අයලා දෙන වේදිකාවට මේ අවස්ථාව වෙද්දී ඉතින් කොහමද ලින්කන් ගැනලා තියෙන්නේ කෙලින්ම රූට් රයිඩ් ආමි එකක් මයි හැබැයි කොහමද ලින්කන් ඉතින් ගිය දවස් කීප ඇතුළතදී ඉතින් ඔයාලා අපේ ප්ලේ ඔෆ්ස් එක මුල සිට බලගෙන යනවා නම් ඉතින් අමුතු ක්‍රීඩකයෙක් ඉතින් මම කැමති ලින්කන්ගේ ඇටැකින් ස්ටයිල් එකට ඒ වගේ මම කැමති ලින්කන් වගේ ක්‍රීඩකයෙක් ඉතින් අපේ දැන් මේ අලුතෙන් පටන් ගත්ත ඉතින් රයිහාන්ස් කප් වගේ ඉතින් ටෝර්නමන්ට්ස් වල ඒ කියන්නේ ඩිෆෝල්ට් ඉක්විප්මන්ට් භාවිතා කරලා රූට් රයිඩර්ස්ලා නැතුව ඩ්‍රැගන්ස්ලා නැතුව ඉතින් ඒ වගේ ක්‍රියේටිව් වුණොත් මොන විදිහේ අප්‍රෝච් එකක් ගන්නද කියලා බලන්න ඉතින් මම ආසාවෙන් ඉදිරියේදී අපි ඒකත් ඉෂ්ට කරගමු අනිවාර්යම බලෙන් හරි ඉතින් කොහොමද ඉදිරියට යනවා කෙලින්ම රේජ් එකක් දමාගෙන ක්වීන් වම්පසින් රොයල් චැම්පියන් යන ඇතුළ දින බිලිස විනාශ කරමින් ඕවර් ග්‍රෝත් එක දෙනවා කෙලින්ම එතනදී මොනෝලිත් එක කන්ට්‍රෝල් කරන්න ඒ වගේම ටවුන් වලත් කවර් අප් වෙලා තියෙන. එහා පැත්තේ සිට මෙහා පැත්තට දියත් කරන්න යන සම්පූර්ණ ආමියක. ඒක මම මුලින්ම කිව්වා වගේ ඉතින් ඔයාලට පේනවා ඉතින් දැන් සාමාන්‍යයෙන් ඉතින් ක්‍රීඩකෙක් කරන දෙයක් නෙමෙයි මෙතනදී ලින්කන් කරන්නේ. ටවුන් වලක අයිනෙන් තිබ්බේ. ටවුන් වල සාමාන්‍යයෙන් අපි විනාශ කරන දැන් මම නම් මේ බේස් රටක් කරන්නේ ටවුන් වල මුලින්ම මම විනාශ කරලා එක සයිඩ් එකට යවන රූට් රයිඩර්ස් ඒ වගේ ප්ලෑන් එකට මම එන්නේ. හැබැයි ලින්කන් කියනවා ඒ කතන්දර මාත් එක්ක හරියන්නේ නැහැ මම සම්පූර්ණ ක්‍රීඩෝ අප්‍රෝච් එකට යන්නේ කියලා. හැබැයි කොහමද ක්‍රීඩෝ අප්‍රෝච් එකට කියලා ජීවිත කතාව මෙතන ඉවරයක් කරගන්නද ලින්කන් හදන්නේ. ඉතින් කොහොම හරි ෆ්‍රීස් කරනවා එක්ස්බෝ එක සහ එයා ස්විප් එක ටවුන් හෝල් එක එතනදී ෆ්‍රීස් වෙන්නේ නැහැ. ඉතින් දැන් ෆ්‍රීස් කරනවා කෙලින්ම ටවුන් හෝල් එක සහ ඒ සෙසු එයා ස්විප් බිල්ඩින් එක කොහොම හරි රේජ් එකත් සමග එතනින් වැළවක් ගන්න උත්සාහ කරේ. ඒ වගේම ලින්කන් එයාගේ රියැක්ෂන් එක වලට තේරෙන්න ඇති. ඉතින් එයා සැටිස්ෆයිඩ් නැහැ සම්පූර්ණයෙන්ම. ඉතින් මම කැමති නෑ කියන එක තමයි යා මූණෙන් එතරදී පෙන්වුවේ. ඉතින් ඊට වැඩිය වේගවත් වෙන්න තිබ්බ ඇටැක් එක පල්ස් ගේමින් කන්නමේ කාලය ඉදිරියට ගෙනියන්න තිබ්බ අවස්ථාව. අප කොහොමද ලින්කන්ගේ ඒ අවසාන ඒ ප්ලෑන් එක සම්පූර්ණම හරියන්නේ නැති කතන්දරයක් තියෙන. ඒ වගේම ඇවරේජ් ටයිම් එක කෙලින්ම එකයි තප්පර 20කට දියත් වෙනවා. ඒ කියන්නේ තප්පර දෙකක් ඉදිරියෙන් ඉන්නේ දැනට පල්ස් ගේමින් කණ්ඩායම. Right then Nelson ayala dena vedikawana me avasthawedi Lincoln ta pasuwa Nelson ayala dena vedikawada right then Giant aroga diyat karana vedikawedi base ekak hara idin komari ape diyat wenna kelima root riders la base ekak athulata igala decide again siege barracks drop karana me apatten pekas la denne kriyaatma wage yani varma etani nevagama rage karana yage root rider amega jump ekak dena king ta queen ena etakole alien queen gabelite ekata gilla inne queen ta nama king gabelite ekata dang eya inna kriyaatma ka vela රිකෂ ගැන විනාශයි ඓස් ගොලම්ස්ලා ලුව වෙලා තියෙනවා ඓස් ගොලම්ස්ලා දැනල් කරන්න ඕනේ කිං ඊට අමතරව පොයිසන් නැදලා තියෙනවා ඓස් ගොලම්ස්ලාට ඉතින් කොහම හරි කිං බොහෝ දුරට විනාශය එතනයි ඓස් ගොලම්ස්ලා තෙක්කම ඒ ටිකට රූට් රයිස් ළඟන මාඩිටාට ඉන්ෆෝන එක පැත්තල ටවුන් හෝල් එක එතනදී ටවුන් හෝල් එක ගැන වරි වෙන්න දෙයක් නැහැ හැබැයි පසුව වරි වේ යුතුයි අනිවාර්යයෙන්ම ඊට අමතරව ඔන්න දෙයතර රූට් රයිස් මේ පැත්තේ රොයල් චැම්පියන් නොමික්ස් එකේ රිකෂ ගැන එතනින් විනාශයි පෙකස්ලා දෙන්න මේ වැදෙන සුපරම් වැලුවක් ගන්නවා ක්වීන් තම ජීවතුන් අතර ඉන්නවා කිං තවම ජීවතුන් අතර ඉන්නවා රයිට් එකම නම් කිංව හීල් කරපු සිද්ධියක් තියෙන්නේ ක්වීන්ගේ හීලර්ස්ලා ඉතින් ක්වීන්ට කියනවා හීලර්ස්ලා පොඩ්ඩක් ඉන්න කිංව පොඩ්ඩක් හීල් කරලා එන්නම් කියලා ඒ නිකට රේජ් කරනවා මේ අවස්ථාවේදී සුපර් ඕගනයිසර්ස් පෙකස්ලා ලස්සන විනාශ කරන ටවුන් හෝල් එකේ ඒ වගේම DCX Genesis කන්නයිම ඉතින් වේග 3 ස්ලැග් ස්කෝ කරපු කතන්දරයක් තියෙන මේ දාපාර ඉතින් ඒකත් සමම මම හිතන්නේ ලීඩ් එක ගන්නව නැවත වරක් DCX Genesis කණ්ඩායම ඉතින් අපි බලමු ඇවරේජ් ටයිම් එක මෙතන වැටෙන කොච්චරක්ද කියලා එකයි තප්පර 22 ඉන්නේ එකයි තප්පර 20යි දැන් කණ්ඩායම් දෙකම ඉතින් විනාඩියේ තප්පර 20යි කණ්ඩායම් දෙකම ඇවරේජ් ටයිම් එක ඒ වගේම කණ්ඩායම් දෙකේ ඉතින් අතර සංඛ්‍යාව එක සමානයි ප්‍රතිශත එක සමානයි NYU ගැතේ තියෙන පල්ස් ගේමින් කණ්ඩායම ජයග්‍රහණය ඉතින් තාමත් අපිට කියන්න බෑ නිශ්චිතවම ඉතින් මෙතනදී 3 ස්ටාර් ස්කෝ වෙන්න ඕනේ මුලින්ම NYU ගෙන් ඒකත් වේගවත් 3 ස්ටාර් එකක් වෙන්නට ඕනේ ඉතින් කොහමද වේගවත් වෙන්න ඕනේ 3 ස්ටාර් එකක් වෙන්න ඕනේ එතකොට ඉතින් අනිවාර්යම ඉතින් අපල්ස් ගේමින් ගන්න අවස්ථාවක් තියෙනවා මොකද අවසාන ඇටැක් එකේ පොඩි පීඩනයක් දෙන්න පුළුවන් අපේ DCX Genesis කණ්ඩායමට ඉතින් කොහමද ඉතාමත් කරට කර උණුසුම් සටනක් වුණා එකපාරම ඉතින් අපි බලමු දැන් මෙතනදී NYU කරගන්නේ මොකක්ද කියලා රූට් රයිඩර්ස් අධ්‍යයනය කරන ඉතින් පෑද ගන්න දෙයක් නැහැ ඇටැක් එක සම්ප්‍රදායික විදිහට යන්නේ හැබැයි කොහමද දැන් මේක වේගවත් වෙන්න ඕනේ ඉතින් කොහමද දකුණු අතපැත්තට බරයි සෑහෙන රූට් රයිඩර්ස් ඔතෝගයක් ඉන්නවා ඒ සමග රොයල් චැම්පියන් වෙන වැල්ක්‍රීස්ලා ඉන්නවා
ඉතින් රූට් රයිස වෝල්ස් ඕපන් කළා දෙනගෙන වැල්කරිස් ලේගර් රින්ගල වැලුවක් ගන්න සිද්ධියක් තියෙනවා. ඒ වගේම රූට් රයිස ටැංක් වල රොයල් චැම්පියන් පිටිපස්සෙන් ලස්සනටම ස්නීක් ඉන් කරලා බිල්ඩින් සිටි ඩිෆෙන්සස් ටික විනාශ කරන කතන්දරයක් තියෙනවා. ෆ්‍රීස් කරනවා සම්පූර්ණයෙන්ම ඔන් වෙනවා කට්ටිය ටවුන් වල පැත්තට. රයිට් එම නම් පිටිපස්සෙන් රේජ් බෙල්ටාව එකයි. ඒ පැත්තට කට්ටිය ගියොත් අනිවාර්යයෙන්ම ස්ලෝ ඩවුන් වෙනවා. රයිට් ඒ පැත්තට තමයි කට්ටිය යන්න තෝරාගන්නේ. ඒවගේ මල්ටිටයිට් ඉන්ෆෝන ගැතන විනාශයි. ඒවගේම පේනදිර NYU සැටිස්ෆයිඩ් ද ඇටැක් එකෙන් හිනාවක් එයා දෙනවා එලියට. ඒ කියන්නේ මේ ඇති මචං කියන එකද එයා කියන්නේ එයාගේ කණ්ඩායමට සහ අපිට. ඉතින් අපි බලමු විනාඩිය තප්පර 18කට ගෙන දෙන ඇටැක් එක විනාඩිය තප්පර 12කයි. ඉතාමත් වේගවත් 3 ස්ටාර් එකක්. රයිට් ඉතින් මෙලි යල දෙන වේදිකාවට මේ අවස්ථාවේදී ඉතින් මෙලිගේ ඇටැක් එක වලය බැලුවා නම් ඉතින් පැහැදිලිවම වෙන මොකක් කර රූට් රයිඩර් ඩ්‍රැගන් අර ඇටැක් එක කරන්න තිබුණා මෙලිට. ඉතින් ඇයි හිතුන එක පාරම ලාලෝකක් ගන්න ඕනේ කියලා. ඒ ලාලෝකත් සමග තබුණ ජීවිත කතා නැති වෙන්නයි ගියේ. කොහමද ඉතින් ඒ ලාලෝක සාර්ථක වෙච්ච හේතුව ඉතින් DCX Genesis මෙතනට අවිල්ලා ඉන්නේ. ඉතින් අද දවසේ ආ තෝරාගෙන තියෙනවා ඩ්‍රැගන් ඇටැක් එක මේ අවස්ථාවේදී. ඒ වගේම ඉතින් විනාඩේ තප්පර 18 ඇවරේජ් ටයිම් එක අපේ පල්ස් ගේමින් කණ්ඩායමේ. ඉතින් මෙලීට පුළුවන් නම් මේ අවස්ථාවේදී සාමාන්‍ය විනාඩියයි තප්පර ඉතින් 5ක විනාඩිය තප්පර 4ක විනාඩියක වගේ 3 ස්ටාර් ස්කෝ කරන්න සුපිරි කියලා කියන්නට පුළුවන්. ඉතින් කොහමද ෆ්‍රීස් කරන ටවුන් හෝල් එක සම්පූර්ණයෙන්ම ජම්ප් එකක් දාන දෙනවා මෑ පැත්තෙන් කිංට ඇතුල් වීමට බේස් එක ඇතුළට ෆනල් එකක් දීලා දෙනවා. ඒ වගේම රයිට් එක මන විශාල විනාශයක් වේලාසනෙම සිද්ධ වෙලා තියෙනවා. 154 සම්පූර්ණයි තප්පර 30ක් අවසන් වෙන්නත් කලින් ඇටැක් එකේ. හැබැයි කොහමද දැන් වෙනකොට ඇටැක් එක පොඩකට ස්ලෝ ඩවුන් වෙලා තියෙනවා. අර්ත් ක්වික් එක ඩ්‍රොප් කරගත්තා එතනින්. ඒ වගේම කිං ඉදිරියට දෙයක් වෙනවා කෙලින්ම එලික්ස ස්ටෝරේජ් පැත්තට මල්ටි ඩාට ඉන්ෆෝන ෆ්‍රීස් කරනවා. මොළුත ෆ්‍රීස් කරලා තියෙන රයිට් එක මනම් කිං යනවා කෙලින්ම එන්නමි කිං හමු වීමට. ඊට අමතරව ඩ්‍රැගන්ස්ලා මොනොලිත විනාශ කළා. ඉතුරු විනාශත් කළ යුතුයි. ඒ වගේම ඩ්‍රැගන්ස්ලාගේ ඉතින් සමග ඉන්නවා කෙලින්ම හොග් රයිඩර්ස්. මම හිතන රෝ චැම්පියන් ගේලියට ආපු හොග් රයිඩර්ස්ලා. ඒ වගේම විනාඩිය තප්පර 50 ගානකට ගිහිල්ලා තියෙන මේ ඇටැක් එක කෙමෙන් ටයිම් එක මූව් වෙන කතන්දරයක් තියෙන්නේ. රයිට් එක මනම් පේන විදියට පල්ස් ගේමින් කන්නම ජයග්‍රහණය කරන කතන්දරයක්ද තියෙන්නේ. මෙලි අන්සැටිස්ෆයිඩ්. ඉතින් ඔයාලට පේනවා එයාගේ රියක්ෂන් එක. ඒත් එයාලා තාමත් චුවනෑ මට චුවනෑ මොකද්ද මෙතනද වෙලා තියෙන්නේ කියලා. රයිට් එම නම් අපි බලමු ෆයිනල් ඒ ටයිම් එක. විනාඩිය තප්පර 10 පල්ස් ගේමින්, විනාඩිය තප්පර 20ම හිටපු සිද්ධියක් තියෙන්නේ මෙලි. ඉතින් ඒකත් සමග ඒ කියන්නේ පල්ස් ගේමින් කන්නම ජයග්‍රහණය කරනවා කෙලින්ම අපේ DCXN ESOS කන්නම ඉවත් වෙනවා කෙලින්ම අපේ ප්ලේ ඔෆ්ස් වලින් ෆයිනල් ගෝල්ඩන් ටිකට් ටුර්නමන්ට් එකෙන්. ඒ කියන්නේ පල්ස් ගේමින් ඉදිරියේදී අත් වෙන්නේ කෙලින්ම එක්කෝ මාකෝ සී ස්පෝර්ට්ස් එහෙම නැත්නම් නාවි කණ්ඩායම මුණ ගැහිමඩයි. ඉතින් ඒ වෝයක ඔයාලා බලන්න පුළුවන් තව පැය කීපකින් අපේ චැනල් එකේ. ඒ වගේම බලාපොරොත්තු වෙනවා ඉතින් ඔයාලා මුල සිට අගටම ඉතින් මේ ටුර්නමන්ට් එක සම්පූර්ණම මේ අන්තිම ගෝල්ඩන් ටිකට් ඉතින් ටුර්නමන්ට් එකේ සම්පූර්ණ මැචස් ටික ෆලෝ අප් කරගෙන යනවාද කියලා. සුපර්ම ගැන ඉන්ටරෙස්ටිං මැචස් ටිකක් තියෙනවා. ඉතින් හිතුනේ මට ඔරිජිනලි ඉතින් එකම ඇටැක්ස්ද මේ යන්නේ ඉන්ටරෙස්ට් නැද්ද කියලා. හැබැයි බලද්දි මේ අන්තිම ගෝල්ඩන් ටිකට් ටුර්නමන්ට් එක ඉතාමත් උණුසුම්. ඉතින් මම සතුටු වෙනවා අනිවාර්යෙන් මුළු සිට අගටම කව කරන් ලැබීම සම්බන්ධයෙන්. ඉතින් කොහොමද කමෙන්ට්ස් වලින් ඔයාලගේ අදහස් කියන්න යන්න පුළුවන්. ඉතින් ඉතුරු මැචස් ටිකත් අපි බලමු. තව මැචස් කීපයක් තියෙන්නේ. ඉතින් කමෙන්ට්ස් වලින් අනිවාර්යම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලගේ අදහස් මේ වෝ එක සම්බන්ධයෙන්. රයිට් ටයිම් නම් තවත් හොඳ වීඩියෝ එකකින් ලඟදීම අපි හමු වෙමු.